ඊයේ අපි දැක්කා අටලුගම මුස්ලිම් කාන්තාවක් සිංහල කෙනෙක් කසාද බැඳලා ඔහු ඉස්ලාම් ආගමට එක කර ගැනීමට මේ කාන්තාව අසමත් වුණාය කියලා මේ කාන්තාවට පහර දීලා ඇඳුම් ඉරා දාලා පාර දිගේ ඇදගෙන ගිහින් තියෙනවා. පොලිසිය බලා සිටියේදී මිනිසුන් සිය ගණනක් මේ කාරණයට සම්බන්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ මතක තියාගන්න මේක සිද්ධ වුණේ අම්පාරේවත් මඩකලපුවේවත් කාත්තන් කුඩිවලවත් නෙවෙයි, බණ්ඩාරගම අටලුගම. බණ්ඩාරගම අටලුගම දිවත් මුස්ලිම් කාන්තාවක් විවාහ වෙලා සිංහල කෙනෙකුට ඉන්න බැරි නම් කාත්තන් කුඩිවල තත්ත්වය කෙසේදයි අපිට හිතා ගන්න පුළුවන්. අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව 10 වෙනි වගන්තිය ඕනෑම පුද්ගලයෙකුට කැමති ආගමක් අදහන්නත් කැමති ආගමක් වැළඳ ගන්නත් නිදහස ලබා දීලා තියෙනවා. ඒ නිදහස මෙලෙස උල්ලංඝනය වෙනවා නම් ඒක බරපතල ප්‍රශ්නයක්, ඒ ආගමත් ප්‍රශ්නයක්. ඒ නිසා මේ අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය වෙන ආකාරයේ ආගම් මේ රටේ තියෙන්න බෑ. අපිට බෑ එක එක ආගම් අනුව රටේ ව්‍යවස්ථාව වෙනස් කරන්න. රටේ ව්‍යවස්ථාව අනුව ඒ ආගම් හැඩගස්ස ගැනීම තමයි අවශ්‍ය වෙන්නේ. ඒ ආගම ඒ විශ්වාසයෙන් තියෙන පිරිස් කීයක් මේ රටේ ඉන්නවද අපි දන්නේ නෑ. නමුත් රටේ මූලික නීතියට කුමන ආගමක් ඇදහැව්වත් ඒ පිරිස් ගරු කළ යුතුයි. මේ නිසා තමයි වහබ් අන්තවාදයට එරෙහිව මේ රටේ ජනතාව පෙළගැස්සීම අවශ්‍යතාවයක් තියෙන්නේ. විශේෂයෙන්ම අපට දැන් ලැබෙන තොරතුරු අනුව වහබ් අන්තවාදයෙන් වැඩිම පීඩාවට පත් වෙලා ඉන්නේ මුස්ලිම් ජනතාව, විශේෂයෙන්ම මුස්ලිම් කාන්තාවන්. ඒ නිසා වහබ් අන්තවාදයට එරෙහිව අපි කරගෙන යන ජනතා ව්‍යාපාරයට අපෙත් එක්ක එකතු වෙන්න කියලා මේ වහබ් අන්තවාදයෙන් පීඩාවට පත් වෙලා ඉන්න මුස්ලිම් ජනතාවට අපි විශේෂ ආයාචනාවක් කරනවා. ලැජ්ජයි ලැජ්ජයි මේකට කියන්නේ අර රිමාන්ඩ් ෆෝබියා. ඒ ලෙඩේ හරි භයානකයි. ඒ සාමාන්‍යයෙන් උසාවියෙන් වරෙන්තුවන් නිකුත් වෙනකොට නැත්තම් පොලිසියට එන්න කියනකොටම බොහෝ දෙනෙක් ගිහිලා රෝහල් වල ඇතුළත් වෙනවා. ඉතින් රටේ පොලිස්පතිත් එහෙමනම් අන්න අය ගැන කවර කතාදර කියනවනේ, යකඩ මල්ලට ගුල්ලෝ ගහලා නම් වී මල්ල නොබලාම විසි කරන් කියලා. ඉතින් හද දෙයිනේ පොලිස්පතිත් බයයි නම් අනිත් අය ගැන කවර කතාද?